ඔයගොල්ලෝ සියලු දෙනාම මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මුල්තානි මිට්ටි යොදාගෙන කොහොමද අපේ සම පැහැපත් කරගන්නේ කියලා. මේ මුල්තානි මිට්ටි කියන්නේ මොනවද? මුල්තානි මිට්ටි කියන්නේ ඉන්දියාවේ තියෙන මැටි විශේෂයක්. මේක තියෙන්නේ ඉන්දියාවේ විතරයි. ඉතින් මේ මැටි විශේෂය ලෝකේ රූපලාවන්‍ය නිෂ්පාදන හැම දෙයකටම භාවිතා කරනවා. මේ මුල්තානි මිට්ටි වලට පුළුවන් අපේ හැම පැහැපත් කරන්න. ඒ වගේම අපේ මූණේ තියෙන කුරුලෑ, ලප කැලැල්, අඳුරු පැල්ලම් මකලා දාන්නත් පුළුවන්. ඒ වගේම අපේ මූණේ තෙල් වැඩිපුර තියෙනවා නම් ඒ තෙල් වැඩිපුර නැති ගතිය අඩු කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපේ හැම වේලිලා තියෙනවා නම් ඒක නැති කරගන්නත් පුළුවන්. ඉතින් මේ මුළු ලෝකෙම ඉන්න ප්‍රසිද්ධ චරිත පවා මේ මුල්තානි මිට්ටි කියන නිෂ්පාදනය පාවිච්චි කරනවා. ඉතින් මේක තියෙන ඉන්දියාවේ විතරයි. මේකට full earth කියලාත් කියනවා. හරි. දැන් අපි බලමු මේ face pack එක කොහොමද හදාගන්නේ කියලා. මෙතන මුල්තානි මිට්ටි හැඳි දෙකක් තියෙනවා. මේ තියෙන්නේ මුල්තානි මිට්ටි පැකට් එක. මෙතන තියෙනවා fresh milk තේ හැන්දක්. ඊට අපි මේ ටික හොඳට කලවම් කරගන්නවා. fresh milk නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් rose water හරි නිකන් වතුර හරි පාවිච්චි කරන්න පුළුවන්. මේ face pack එක පොඩ්ඩක් ඝනකමට තමයි හදාගන්නත් ඕනේ. අපි දැන් face pack එක හදාගෙන ඉවරයි. අපි බලමු කොහොමද මූණේ ආලේප කරලා. හරි මට ඔයාලට දෙයක් කියන්න ඕනේ. අපි facial එකක් හරි face pack එකක් හරි මූණේ ආලේප කරන්න කලින් අපේ මූණේ තියෙන මේකප් සියල්ලම cleanser කරලා ඉවත් කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ළඟ තියෙන මොකක් හරි cleanser එකකින් මූණ cleanser කරලා මේ face pack එක ආලේප කරන්න. ඒ වගේම කියන්න ඕනේ මේ මුල්තානි මිට්ටි ඕනෑම සමකට ආලේප කරගන්න පුළුවන්. තෙල් සහිත සමටත්, වියලි සමටත් මුල්තානි මිට්ටි ආලේප කරන්න පුළුවන්. හැබැයි ඔයාලගේ sensitive skin එකක් තියෙනවා නම් මේ මුල්තානි මිට්ටි face pack එක ආලේප කරන්න කලින් පොඩ්ඩක් කන් පෙත්ත පිටිපස්සේ පොඩ්ඩක් ගාලා බලන්න. මොකද දනවා වගේ නම් මේ මුල්තානි මිට්ටි face pack එක කරන්න එපා sensitive skin එකක් තියෙනවා නම්. තෙල් සහිත සමටත්, වියලි සමටත් මේ face pack එක ගොඩක්ම උපයෝගී වෙනවා. දැන් අපි මූණ cleanse කරගමු. මම මූණ cleanse කරගත්තා. දැන් face pack එක apply කරමු.
ඔන්න මම ෆේස් පැක් මූණෙන් අයින් කරගත්තා. ෆේස් පැක් එක මූණේ ආලේප කරලා විනාඩි 10ක් විතර තියලා පිරිසිදු වතුරෙන් හොදලා අරින්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ ෆේස් පැක් එක මාසෙට දෙපාරක් තුන් පාරක් වගේ කරලා බලන්න. ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ ෆේස් පැක් එක ඔයගොල්ලන්ට වියලි සමට ඒ වගේම තෙල් සහිත සමට ආලේප කරන්න පුළුවන්. හැම ස්කින් එකකටම ඕනෑම සමකටම ආලේප කරගන්න පුළුවන්. අර මම කිව්වේ සෙන්සිටිව් ස්කින් එකක් තියෙනවා නම් පොඩ්ඩක් අර කන් පෙත්තේ ගාලා බලන්න. ඒක අර පිච්චෙනවා වගේ නම් මූණේ ආලේප කරන්න එපා. ඉතින් ඔයගොල්ලොත් මේ වගේ ෆේස් පැක් එකක් ආලේප කරලා බලන්න කොහොමද කියලා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිරිනි දිසානායක.